Hello guys, welcome back to another gameplay videos with Gaming Akaba. කොහොමද guys, ඉතින් ගොඩක් කාලයකට පස්සේ අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මොකෝ වෙන්නේ? කට්ටිය සැපේද ඉන්නේ? ගැම්මක් ගමු, ගැම්මක් ගමු ඉතින්. ගැම්මට එළවමු. ගැම්මක් තමයි ඉතින්. එල වැඩි කතා ඕනේ නෑ. අපි වීඩියෝ එක පටන් ගමු. හරි guys, ඉතින් වැඩි කතා නැතුව පටන් ගමු. තියෙනවා නතන. උන් ගාලා තියන්න දෙන්න ගැම්මට. ඕක නෙමෙයි දිවානේ. ඕක මම නිකන් ගත්ත පස්සේ. හරි ගයිස්, ඉතින් ඔන්න වාහනට ආවා. මම මේ ගත්තේ ආසාව. ඕක නෙමෙයි මං වාහන. වාහනේ තමයි බොසා. අඩෝ ඕක නෙමෙයි බං. This one. ආ ඉතින් යකාගේ වැඩ බලන්න. ඇයි යකා ගානවා මේ 1,20,000 වාණ්ඩියක් මේක. මේව තිබ්බට. ගැම්මකට දුවමු. ආ දුවමු මේක පදි මං මට අහු. ලැග් වුණොත් තමයි මචං කේස් එක වෙන්නේ. ආ ඉතින් සල්ලි චුට්ටක් අරගෙන අඩෝ කැපෙන්නේ නෑ බං. කැපි ඔන්න ගැම්ම කැපුණා බලපන් 603 අඩෝ සල්ලි තියෙන්නේ. ඒ අඩෝ කැපෙන්න ඕන පැත්ත කැපෙන්නේ නෙමෙයි කැපෙන්නේ. ඇයි බං යා අම්මා. අඩෝ කැපෙන්න ඕන වෙන පැත්තකට කැපෙන්නේ වෙන මගුලකට බං. ඇයි මට මෙහෙම කරන්නේ? කොමන් නේ බ්‍රෝ මේ ඔෆ් රෝඩ් වඩු අම්මා. ඔෆ් රෝඩ් කිව්වට ඉතින් ඔෆ් රෝඩ් මන් නෙමෙයි. ඉතින් ගැම්මක් තමයි. යංගෝ යංගෝ කැපෙන්නේ කැපෙන්නේ. අඩෝ ඇයි මේ කැපෙන්නේ නැත්තේ? මං තරම් ඩ්‍රයිවිං ආයෙත් මොකාටවත් අර බලපන් කැපෙන්නේ නෑ යකෝ. ස්ක්‍රීන් රෙකෝඩ් දැම්ම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. කැපෙන්නේ නැතුව යන සීන් එක තියෙනවා අඩෝ ඈ. සිරාවටම ඇයි ඒ? අනික මේකේ මේ වාහන බ්‍රේක් ලයිට් නෑ. අන්තර පොඩි කේස් එකක් තියෙනවා. බ්‍රේක් ලයිට් ප්‍රශ්නයක් තියෙනවා බොසා. බ්‍රේක් ලයිට් ප්‍රශ්න. නැත්තම් කිසි දුකක් නෑ මේ බ්‍රේක් ලයිට් සීන් එක නැත්තම්. මෙතන තමයි සල්ලි ගන්න දේ. කියම් බලන්න සල්ලි ටික. ඕ. පළවෙනි එක හරි. දැන් හරි. 1012ක් හම්බ වුණා. සෙකන්ඩ් එක කොහෙද තියෙන්නේ? තව එකක් තියෙන්න ඕන. ආ ඒක තියෙන අර එහෙ. යමු. ගැම්මටම යන්න ඕන ජෙට් එක වගේ. ආ ඉතින් ගානක් හොඳ නෑ. හොඳ නැත්තේ මං නෑ ඉතින්. මේ වගේ තැන් වලට හිමින් ගන්න ඕන. ඔෆ් රෝඩ් නේ මල්ලි. මේක ගන්න බෑ ඉතින්. බැරි වන් නෑ ඉතින්. ගැම්මට යන්. ආ ඉතින්. අම්මේ යකෝ දැක්කේ නෑ. ඊ අර දැක්කේ නෑ උඹ. ඊ බං මෙහෙම වෙන්නේ. කමක් නෑ රුපියල් 200ක් දෙමු ඉතින්. ඉතින් මම ගමු හිමීට. හිමීට ගමු හිමීට ගමු. හරි එල කිරි. මෙතනින්ම ගන්න අග්ග ගමු. ගැම්මට. අඩෝ මං කොහෙද බං මයික් එක ගියේ? අඩෝ මයික් එක. පොඩි දෙයක් ගයිස්. ගියා යකෝ මයික් එක. ආ හෙලෝ එනවද? ඇහෙනවනම් පස්සේ. ආ යයි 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 රිවර්ස් යනවනේ. ඔයා රිවර්ස් ගහනවා. ඒක ප්‍රශ්නේ. යයි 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 යන් රිවර්ස් ගහන්න එපා ඉතින්. ගැම්මක් තමයි. ආ මට අහු. ඒ මේ ඕන පැත්තට කැපෙන්නේ නෑ බං මේක. එපා වෙනවා. ඊළඟ තියෙන මේ සංහදන ගැම්මක් තමයි ඉතින් මං නෙමෙයි මං ඔය තනියෙන් හදපු නෙමෙයි. මල්ටිප්ලේයර් ගහනකොට අප සෙට් එකත් එක්ක හදපුවා. ගැන්සි ගැන්සි. උන් සෙට් එකත් එක්ක හදපුවා. ඔය ගැම්මට එතනත් ගත්තා. මේ මචං විනාඩි 4 4 වගේ කෑලි තමයි සෙට් වෙන්නේ. මොකද ගයිස් නැත්තම් මේක මේ කේස් වෙන ඉඩ වැඩි තියෙනවා. අද ගයිස් කරන්නේ මුලින්ම මැප් වලට සල්ලි එකතු කරනවා. එකතු කරලා පොඩ්ඩක් සල්ලි එකතු කරලා වාහන ටිකක් අප්ඩේට් කරනවා මේක. වැඩි දැන් නෑ ගයිස්. අර බලපන් ගයිස් මේ කෝච්චි එලවන්න පුළුවන් ගයිස්. ගැම්මක් තමයි. ද ෂෝ මැප් එකට ගිහලා නම් සෙට් වෙමු. මගේ ප්‍රියතම මැප් එක සල්ලි එකතු කරන මැප් එක ද ෂෝ එකට ගිහලා සෙට් වෙමු. හරි ගයිස්. ඔන්න එහෙනම් ද ෂෝ මැප් එකට ආවා. මේ මං මේක බහිනවා බං ඩෝන් ඩෝන් ගාලා කමන්නේ නේ බං. ද ෂෝ. පොඩ්ඩක් දැන් මේක අන්ලොක් කරන්න දැන්. හරි මචං ෂෝ මැප් එකට ආවා. 2911 සල්ලි තියෙනවා. ෂෝ මැප් එක එනකොට වාහනේ අස්සෙන් එනවා. ඒක තමයි ඉතින් කේස්. මේකේ සල්ලි ඇති. ආ තියෙනවා සල්ලි තියෙනවා.. මං හිතන්නේ මේ මැප් එකට මේ වාහනේ එක පළවෙනි වතාවට වගේ. ඔව් ඔව්. තව ඩිංගක් හැප්පෙනවා. ඔව් ඔව්. හැප්පෙනවනේ බං. කියන්නේ මේ ස්ක්‍රීන් රෙකෝඩ් කරනකොට මගුල හැරෙන්නේ නෑ. සාල කරදරයක් ඒක. කමක් නෑ ගයිස් ඉතින්. හැරෙන්නේ නැතු වුණාට අපි හැරෙන්නේ, අපි සැලෙන්නේ වචන පෙළෙන්නේ නැති. අඩෝ මේ කේර මොන්න මේ මයික් එකත් එක්ක බෑ. අඩෝ මයික් එක වරෙන් උඩ. හරි ගයිස්, ඔන්න ආවා ගලු මයික් එක ගත්තා. මේ කොහෙද බහලා දාන්න මෙතන තියෙන්නේ. අඩෝ ගියාම මට 2000ක් තියෙනවා. 2000ක් කොට ඒක ඔయిత වඩා වැඩි වෙනවා. අම්ම 700ක් තියෙනවා. මම දැන් 5000යි අම්බෝ. මේ මැප් එක පොඩ්ඩක් එලවන්න අමාරු වාහනේ මේක. ඔව් ගයිස්, පට්ට අමාරු මේක එලවන්න. අනික මේ මගුල ස්ක්‍රීන් රෙකෝඩර් එකේ කොහොමද එලවන්නේ? බෑ බෑ බෑ. එහෙම සද්ද එනවා නම් ගණන් ගන්න එපා. ගයිස් ගැම්මට බං. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. අඩෝ අඩෝ, සෝරි සෝරි, වැරදුනා වැරදුනා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. නිකන් තියෙන ලයික් බටන් එකට ඩාං ගාලා ගහගෙන යන්න. බෙල් එක ඕල් කරන්න. තව ගයිස් මං අලුතෙන් WhatsApp channel එකක් හැදුවා. අන්න ඒකට ජොයින් වෙන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ඇති. ගිහිල්ලා ඒකට ජොයින් වෙන්න. යමන් මිනිහෝ ඩක් ගාලා ගාට යනවනේ මේකා. යයි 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 යන්. මීට වඩා හොඳට අපි අම්මා අම්මා නෑ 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 හොඳයි හොඳයි මේක හොඳයි. වැරදිට කිව්වොත් මොකක් හරි මගුලක් කියලා. මාර අපලයක් තියෙන ඒ තරම් ඔය. ඒ තරම් සුපිරි අපලයක් තියෙනවා මට. සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලේ අර කිරි සල්ලි ගත්තා ඔතනින් මෙතනට දැම්මා. දැන් ආයි අපිට යන්න තියෙනවා වොල්කැනෝ මැප් එකට. කොහෙටද? වොල්කැනෝ මැප් එකට. තාත් ගිහිල්ලාම සෙට් වෙන්න. යම්මඩම මෙතනින් නවත්තන්නම් අත ඒකට ගිහිල්ලා සෙට්. හරි ගයිස්, ඔන්න එහෙනම් ආවා වොල්කැනෝ ගිනි කඳු මැප් එකට. ඔය ටිකත් ඕනේ නැති. යන් ඒක. ඒකේ සල්ලි ගන්න තැන තියෙන අර පැතන. මට ඇහුවා අනිත් පැත්තට යූ ටර්න් එක. ජෙට් එන්ජින් එක වගේ යෑමක් තමයි තියෙන්නේ ඉතින්. ජෙට් එන්ජින් එක ගියා කියලා ඉතින් එහෙම යන්න හොඳ නෑ. මං වගේ මචං හැම පැත්තකම පාරවල් දැනගෙන ඉන්න ඕන. ඔව් මචං හොඳ. මං කිව්වනේ මල්ලි කැපෙන්නේ නෑ කියලා, ඒත් කැපුන්නේ නෑ කියලා සැලුණද? හැප්පුණා ඩ්‍රිෆ්ට් කරලා ගත්තට ඩෝ. කාටද පුළුවන් යම? එහෙන් මෙහෙන් ඔය සද්ද එනවා නම් ගණන් ගන්න එපා ඉතින්. ඕන තැනක සද්ද එන්න ඉඩ කඩ තියෙනවා. යන්න කැපෙන්නේ නෑ බං. මේ දකුණට යනවා පොඩි සීන් එකක් තියෙනවා නේ. අර ලැග් වුණා නේ. කමක් නෑ ලැග් වුණා. හරි ගයිස්. මෙහෙමම වැඩි කතා ඕන නැතුව අපි යමු ඊළඟ මැප් එකට. ඒක තමයි මට ඕනම මැප් එක. කෝකෝ රෙඩ් සෙලෝ රෙඩ් කැනෝන්. ඒ මැප් එක ලෝඩ් වෙනවා. ලෝඩ් වෙන ප්‍රින්ට්. හරි. ඒ මැප් එක ලෝඩ්. ගැම්මට මෙතන යූ ටර්න් එක ගහලා යන්. සල්ලි ගන්න සල්ලි. උඩ මෙතන 200ක් තියෙනවා අරන් යන්න. ඔව්. අම්මා පස්ස හැපුණා. දැක්කනේ ෆ්‍රෙන්ඩ් රිවර්ස් එකට නෑම. ඉතින් කාටවත් බැඩ්ඩෝ එහෙම රිවර්ස් කරන්න. ෆ්‍රෙන්ඩ් යන් ගයිස්. සද්ද එනවනේ. ගණන් නොගන්න ගණන් නොගන්න. අනෝ මයික් එක මෙච්චර හොඳ තිබ්බම මොකද? ඈ මෙතනින් මචං උඩ මේවත් ඇදුවා ඉතින් අපේ සෙට් එක තමයි. එහෙමත් තමයි. අන්න පොඩ්ඩක් සික්ස් එක ගහන්න ඕනේ. මේක නේද? මෙතනින් නග්ග ගමු. පාලම. අර රුපියල් 100ක් හම්බුණාද නේ? 100 100. අඩෝ. ගානේ ගත්ත ගමන් නේද අපර හුරු නැසින්නද අර එක 750. දැන් කෙලින්ම මං දාගන්න තැනටම දාගන්න ඕන මාක් එක. රේල් පාරකුත් එක්ක තියෙන. රේල් පාර දිගේ බලන් ගියා නම් ඒක හම්බ වෙනවා. මෙන්න මෙතන. අපි මේකේ ගයිස් කෝච්චියත් එළවමු. ඕකේ. මෙතනින් පනිමුද කියන්නේ? නෑ තව තියෙන පැන්නේ නෑ. පැන්නෝ. ඕකේ ගයිස්. ඔතන පනින්න. අම්මා රෙන්ජිමත් ගිනි ගත්තට කමක් නෑ. අඩෝ මෙච්චර උඩ ඉඳන් අම්මෝ පැනපි කිව්වා. හරි ඔව් ඔව්. මීට වඩා හොඳයි ඉතින්. කමක් නෑ. වැඩේ ගුඩ්. දැන් යෝ. මෙතන කෝච්චි එළවන්න කෝච්චි එනකන් අපි ඉතින් බලන් සිටිමු. ගමන් තමයි. ඊළඟට ගයිස් ඔයගොල්ලෝ සල්ලි සොයනවා නම් ඊට කලින් පොඩ්ඩක් අප්ඩේට් කරන්න ඕනේ. දැන් මෙතනට ගියා. අප්ඩේට් අප්ඩේට් අප්ඩේට්. හරි. 442 ඉතුරු. හරිම සෝයි. තව අප්ඩේට් කරන්නත් තියෙනවා. 442 ඉතුරුනේ. මෙන්න මේක බලන් කරන්න ඕන. කොත්ත කරමු ගයිස් ගැම්මට ඉතින් සල්ලි එකතු කරනවා නම් ඉතින් මම තමයි. අනේ මේවා තියෙන මාස්ටර් ටාස්ක් කරන්න ඕන. දැන් කිලෝමීටර් 45 දිව්වා. තව තියෙනවා ගයිස් දුවන්නේ. මේ වගේ හෑන්ඩ් බ්‍රේක් එක ගැහුවා ගත්ත ගමන් යන්න තියෙන්නේ. ආ ඉතින් ජෙට් එකේ යන්න ඕන අම්මට හුඩු වෙන්නම. දැක්කනේ ඉතින් ගයිස් වාහනේ ගැම්ම. මේ වාගේ බොසා ජෙට් වගේ යන්න ඕන. ජෙට් වගේ කොන මෙච්චර හිමින් යන්න එපා ඉතින්. පොඩ්ඩක් ඒවා පරිස්සම් වෙන්නත් ඕන. කොයි වෙලේවත් හෑන්ඩ් බ්‍රේක් ගහන්න එපා පුතා. ලිස්සනවා. අපි ගහන්න ඕනේ බ්‍රේක්. මේ මොකද බ්‍රේක් ලැග් නෑ තමයි. ඒක වෙනම කතාවක්. ඔය දන්නේ ඇති. ඊට පස්සේ බ්‍රේක් ගහපන්. උඹ බ්‍රේක් ගහනවා කියලා හොයන්න බෑනේ. නෝ ඊළඟ පාර එනකොට ස්ක්‍රීන් ටචස් උත් දාන්. ඔව් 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 ඔව්. උන්ට ගැම්මට අනිත් පැත්ත ගත්තා. ගියා. ආ මේ ෂෙයාර් කරන්න. දන්න හැමෝටම ෂෙයාර් කරලා පොඩි සපෝට් එකක් දෙන්න. සබ්ස්ක්‍රයිබර් 100 ගන්න සපෝට් එකක් දෙන්න ඔය කීයක්වත් ඕනේ. අනේ එපා කිව්වේ නෑ ඉතින්. දැක්කනේ ගයිස් ගැම්ම වටෙන් ගියේ. හරි ගයිස් මම මේක කරා. තව එකයි තියෙන්නේ. ඒකත් ගමු. ඒක තව 3000ක් අතේ. ටක් ගාලා මං ගයිස්. දැන් විනාඩි 5 තප්පර 33. නෑ මං ෆුල් ගියේ නෙමෙයි. කට කඩ ගත්තේ. කඩ කඩ ගත්තේ කඩ කඩ. ඒ ගනි ගනි. ඒ ගනි. හරි ගත්තා. ගැම්මක් තමයි. ඔය වගේ අස්සෙන් එනකොට ඔබන්න පොඩ්ඩක් පරිස්සමෙන් ඈ නැත්තම් සල්ලි යනවා නිකන් මේක බොව්වොත් මේක බොව්වොත් මේක බොව්වොත් නම් බහිනවනේ. ටක් ගාලා යන් ගයිස් මොකද දැන් මේ වීඩියෝ කට් කරන්න ඕන කෑල්ල. අයියෝ ගයිස් කෝච්චි යනවා මල ගෙලිය. අඩෝ කෝච්චි ඉඳපන්. නේ ගයිස් ටක් ගාලා අලුත් කෑල්ල සෙට් වෙලා එන්නම් කෝච්චි අල්ලන්න ඕනේ. ගැම්ම තමයි කෝච්චි අල්ලමු කෝච්චි අල්ලමු කෝච්චි අල්ලමු අම්මා ලෙවල් 39 ගැම්මක් තමයි. මෙන්න ගයිස්. හරි ගයිස් අපි කෝච්චියත් අල්ලමු. සල්ලි නෑ ගයිස් සල්ලි. ඕක තමයි ගයිස් කියන්න ඔන්න ඊළඟට එන හෙට එන වීඩියෝ එකට කරන්න සල්ලි හොයලා මේක ෆුල්ම අප්ඩේට් කරන්න ඕනේ. ඊට පස්සේ මොකුත් කරන්න නෑ. කෝච්චි කොහෙද අම්මට කෝච්චි අද ඌර් නෑ නැතුව. කෝච්චි අල්ලපන් අල්ලපන් කෝච්චි. උඩම බා ඔව් ඔව් ඔව්. මේක මේ ස්ක්‍රීන් රෙකෝඩර් එකත් එක්ක කපා ගන්නත් බෑ බ්‍රෝ. කමක් නෑ යමන් යමන්. අස්සෙන් යනවා නේද? ඊළඟ නවත්තන තැනට. යමන් යකෝ යමන්. කෝ කෝච්චිය? උඹ ගිහිල්ලා ඉවරද මුන්? යමයින්ඩෝ. අද එළවලම තමයි මං නවතින්නේ. ය ය ය ය ය ය ය ය ය ය. අතනට එනවා හැබැයි එතන නවත්තන නේද කියලා ෂුවර් නෑ. අඩු අඩු. හැප්පුණා. අඩෝ. මේකේ පෙට්ටිය වල නගින්න පුළුවන් කෝච්චිය. හැබැයි මං ගන්නවා එළවන එක. යමන් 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 එළවපන් එළවපන් එළවපන්. හරි ඩ්‍රෝ එළ මම තමයි අද කෝච්චි ඩ්‍රයිවර්. යම වාහනේ අපි ගියා. ගැම්ම කෝච්චි එළව. අනේ මේ වෙනස් කරන්න පුළුවන්. අම්මා කෝච්චිය ඇතුළ. අඩෝ. මම කෝච්චිය ඇතුළේ ලස්සන නෙමෙයි ඔක්කොම නා. මගේ ප්‍රධාන වාහනේ දැන් සෙකන්ඩරි කෝච්චිය. මාරුනේ. සුපර් රේස් කැමරා එකෙන් යන්නේ ඉතින්. අම්මා ආ යන යෑම. කෝච්චියට ගිහින් රිවර්ස් ගහන්න පුළුවන් ඈ. හෝන් එක නේද හෝන් එක. හෝන් එක නෑ ෆ්‍රෙන්ඩ්. නවත්තන්න යන්න හැම ලේසියකට. අනිත් මැප් වල පුළුවන් මං හිතන්නේ. කෝච්චි තියෙන හැම මැප් එකෙම පුළුවන්. මම වැඩේ කරා. කෝච්චි වල අමුතු මෙමොරි එකක් තියෙනවනේ. මට මේක දුම දාන්න නැති. දුම දාන්නේ නෑ. අර මේක ගන්න, මේක ගන්න, මේක ගන්න, මේක ගන්න. අර ගන්න ගත නැති කියන්නේ. කොහොමද නෑ කියන්නේ. එකක්වත් මේ කෝච්චියේ රොඟු ගන්න. ආම පල්ලම. යම්ම තම කෝ දැක්කට කෝච්චිය තියෙන අර බ්‍රේක් එක විතරයි. වාහනේ කොහෙද තියෙන්නේ? වාහනේ තව ඉස්සරහනේ. වාහනේ ළඟ නවත්තගමු. වාහනේ ආ මෙතන තියෙන්නේ. නවත්තපන්, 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 නවත්තපන්. එල්ල කියලා නැතුව. දෙකන ගයිස් යූස් කරන්න පුළුවන්. මම ගයිස් මේක පෙට්‍රල් නගින්න පුළුවන්. මොන පෙට්‍රල් නගින්න පුළුවන්? ආ මේක මොන නගින්න පුළුවන්. එන ගම කෝච්චිය යනවා. අපි යන්නේ නෑ. කනන් ඉන්න පුළුවන්. ඊට පස්සේ ගයිස් හොර හොර නැග නැග මං ඒක නගින්න පුළුවන්. දැන් යනවා. දැන් යන්න ඕනේ නෑ. හරි ගයිස්, එහෙනම් මම මෙතනින් වීඩියෝ නවත්තනවා. හැමෝටම සුබම සුබ දවසක්. Goodbye.